Dinuka with Electro. ආයුබෝවන් යාළුවෝ මට කොහොමද? ඉතින් අද මම ඔයාලට ගෙනාවේ ගිය පාර මම ඉන්ට්‍රෝ එකක් දැම්මා ලයිට් බාර් එකක් ගැන. ඒ ලයිට් බාර් එකේ අද මම ඔයාලට මේක ඒ ලයිට් බාර් එක පෙන්වීමක් තමයි අද මම කරන්නේ. ඉතින් යාළුවෝ අපි යමු වීඩියෝ එකට. මේ තියෙන බොක්ස් එක. ඉතින් මේ බොක්ස් එකේ ගහලා තියෙනවා D08-RGB කියලා 5 watt 1 ampere කියලා දාලා තියෙනවා. ඉතින් ඒක pickup lamp කියලා එහෙම දාලා තියෙනවා. ඉතින් අපි මේක බලමු ඕපන් කරලා මොනවද තියෙන්නේ කියලා. මේක යාළුවනේ සපෝටර් එකක් තියෙනවා. බාර් එකට සපෝට් කරන්න එක හිට් වල තියන්න පුළුවන්. ඊට පස්සේ බාර් එක තියෙනවා. ඊට පස්සේ data cable එකක් තියෙනවා. ඊට පස්සේ මේකට මැනුවල් එකක් එනවා. මේ මැනුවල් එක තමයි එක පැත්තකින් ඉංග්‍රීසියෙන් අනිත් පැත්තෙන් චයිනා කුරෙන්ද ඒගොල්ලෝ දීලා තියෙන. ඉතින් මේ අපි ඔයාලට මේක බලන්න පුළුවන්. එච්චර දෙයක් නෑ මේකේ. ඒගොල්ලෝ සේෆ්ටි ගැන තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ දැන් අපි බාර් එක අරගෙන බලමු බාර් එකේ මොන වගේද තියෙන්නේ කියලා. මේක ඉස්සෙල්ලාම කොටු තමයි ඩිස්ප්ලේ කරලා තියෙන්නේ ඒගොල්ලෝ. ඊට පස්සේ පිටිපස්සේ බටන් තුනක් තියෙනවා. මූඩ් එකයි, කලර් කියලායි, පවර් කියලායි. අපිට මූඩ් එකකින් පුළුවන් සිස්ටම් වෙනස් කරන්න, කලර් එකෙන් කලර් වෙනස් කරන්න පුළුවන්. පවර් එකෙන් අපිට ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා C port එක, data cable එක. ඊට පස්සේ mic එකක් තියෙනවා. ඒවා තමයි යාළුවනේ තියෙන්නේ. අපි දැන් data cable එක අපි බාර් එකේ පිටිපස්සේ අපි කනෙක්ට් කරගමු. ඔයාලට අවශ්‍ය නම් සපෝටර් එකකින් ඔයාලට මේක හිට් වල තියන්න පුළුවන්. අපි දැන් මේක කනෙක්ට් කරලා බලමු පවර් එකට. ඔය විදිහ තමයි ඉන්නේ. ඉතින් අපිට චූටි හරි සද්දයක් ආවොත් ඔක උඩ පහළ යනවා. ඔය විදිහට ටච් කරත් උඩ පහළ යනවා මේක. මයික් එකක් තියෙන නිසා. ඉතින් යාළුවනේ මේකේ කලර් මෝඩ් ගොඩක් තියෙනවා. ඩිසයින් වලට ගොඩක් තියෙනවා. මේ විදිහට හිට් වල තියන්න පුළුවන් ඔයාලට. ටේබල් එකේ මම තියාගන්නත් පුළුවන්, අවුලක් නැහැ. ඉතින් යාළුවනේ අපි දැන් යමු කලර් මෝඩ් වලට සහ ඩිසයින් වලට කොහොමද මේගොල්ලෝ මේ බාර් එක ඩිසයින් කරලා තියෙන කියලා ලස්සනට අපිට ඇනලයිසර් එකක් ගන්න පුළුවන් විදිහට. ඉතින් යාළුවනේ ওই විදිහට තමයි ඒගොල්ලෝ ඔය බාර් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් යාළුවනේ අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම subscribe කරන්න, bell icon ටික් කරගන්න, share කරන්න, like කරන්න.
ඉතින් යාළුවනේ අනිවාර්යෙන්ම අලුත් එක්ක ඉඳන් ඔයා මාව subscribe කරන්න. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.